සුබ දවසක් ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අදත් කෘත්‍රිම බුද්ධියෙන් පාවිච්චි කරලා අලුත් වැඩක් කරන්නේ කොහොමද කියලා තමයි අපි කතා කරන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක ෂෙයා කරන්න යන්නේ කොහොමද සම්පූර්ණයෙන්ම නොමිලේ හම්බෙන AI tools පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන poem එකක් සින්දුවක් හදාගන්නේ කියලා. ඉතින් මේකට ඔයාලා කිසිම music දැනුමක් ඕනෙත් නැහැ. ඔයාලට සින්දු කියන්න හැකියාවක් ඕනෙත් නැහැ. ඔයාලට සින්දු ලියන්න හැකියාවක් ඕනෙත් නැහැ. ඔයාලට කිසිම හැකියාවක් නැතුව තනිකර මේ සම්පූර්ණයෙන්ම මේ කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරලා අපි බලමු කොහොමද අපිට අවශ්‍ය කරන විදිහේ සින්දුවක් හරි poem එකක් හරි අපි හදාගන්න කියලා. ඉතින් ඔයා මේ වගේ වීඩියෝස් වලට කැමති නම් අනිවාර්යෙන් මගේ channel එකට subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරන ගම අපි අද වීඩියෝ එකට යමු. ඉතින් මට සින්දු ලියන්න හැකියාවකුත් නැහැ. මට සින්දු කියන්න හැකියාවකුත් නැහැ. ඒ නිසා මම මේකට පාවිච්චි කරන්නේ සින්දුව ලියාගන්න ChatGPT කියන සර්විස් එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මම ChatGPT එකට ගිහිල්ලා මම මෙන්න මේ විදිහට type කරගන්නවා write word famous poem මෙන්න මේ විදිහට write word famous short poems කියලා මම මේ විදිහට search මෙන්න මේ විදිහට මම enter කරනවා. ඊට පස්සේ මට මේ විදිහට result එකක් බලා ගන්න පුළුවන්. මෙයාලා අපිට poems කීපයක් suggest කරනවා. හරි. ඔයාලට ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට poem එකක් generate කරලා තියෙනවා. මෙන්න මේ විදිහට මම සම්පූර්ණ මේ poem එක මේ විදිහට copy කරගන්නවා. මම මේ අද හදන වීඩියෝ එක කියන්නේ මම අද ජෙනරේට් කරගන්න සමග ඔයාලට මතකයි මම කලින් fully automated YouTube channel එකක් හදුවා. මම ඒකට තමයි මේකත් upload කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් ඔයාත් fully automated ඔයාගේ involvement එකක් නැතුව ඔයාගේ activities විතරක් දීලා සම්පූර්ණම automated YouTube channel එකක් හදන්න ඉගෙන ගන්න ඔයත් ආස නම් අනිවාර්යෙන් මෙන්න මේ pin කරලා තියෙන වීඩියෝ එක බලන්න ඔයාටත් ඔයාගේම කියලා automated YouTube channel එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකකින් අද generate කරගන්න output එක එහෙම නැත්නම් මේ අපි හදාගන්න සින්දුව මම අනිවාර්යෙන් ඒක අප්ලෝඩ් කරනවා බලමු කොහොම වේද කියලා. ඉතින් මම මෙන්න මේ poem එක තමයි තෝරගන්නේ. මම මේ තෝරගත්ත poem එක අරගෙන මම යනවා මෙන්න මේ song.r.ai කියන වෙබ්සයිට් එකට. ඉතින් මේක සම්පූර්ණයෙන්ම නොමිලේ. මේක වඩ කිසිම අඩුම රෙජිස්ටර් වෙන්නවත් ඕනේ වෙන්නේ නැහැ මේකේ. මේකේ ලේසියෙන් මාරු වැඩ කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ song.r.ai කියන සර්විස් එකට කියලා නැත්නම් මේ web application එකට ගිහිල්ලා මේකේ තියෙනවා try song r app now කියලා මෙන්න මේක බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක link එක description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගිහිල්ලා මම මේක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ window එකකට අරගෙන එනවා. alright. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ ඔයාලට කැමති විදිහේ style එකක් තෝරගන්න. ඔයාලට පේනවා pop කියනවා hip hop තියෙනවා cafe තියෙනවා piano rock කියලා තියෙනවා. මෙන්න මේ style හතරෙන් ඔයාලට කැමති එකක් use කරලා ඔයාලට ඔයාගේ සින්දුව generate කරගන්න පුළුවන්. ඉතින් අපි මේ ChatGPT එකෙන් generate කරගත්ත poem එක මම මේක copy කරගෙන මෙන්න මේ cafe කියන එක තමයි මම මොකද poem එකක් නිසා මෙන්න මේ style එක තෝරගෙන මම මෙතන ඔයාලට පේනවා මෙන්න මේකේ තියෙන අපිට මෙතන type කරන්න පුළුවන්. නමුත් මං ගාව lyrics තියෙන නිසා මම generate කරගත්ත lyrics තියෙන නිසා මම මෙන්න මේක I have my own lyrics කියන button එක මෙතෙන්ට වෙලා click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපි අතන copy කරගත්ත lyrics ටික මම මෙතන paste කරගෙන මෙතන Emily කියලා දැම්මොත් එහෙම ඔයාලට female voice එකක් එන්නේ. Kevin කියලා දැම්මොත් එහෙම මෙතන male voice එකක් එන්නේ. ඉතින් අපි මේකේ මම මේ විදිහට Emily කියන නම තෝරගෙන female voice එක අරගෙන මෙන්න මෙතන මම render කියන button එක click කරගන්නවා. ඊට පස්සේ මේක තප්පර 30ක් ඇතුළත වගේ අපිට render වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ render වෙලා ඉවරනට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපිට output එකක් අපිට හම්බ වෙනවා. ඉතින් අපි බලමු මේක කොහොමද play කරලා කොහොමද අපිට ඇහෙන්නේ කියලා. With these or I think I know his house is in the village. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපි සින්දුව generate කරලා ඉවරයි. ඉතින් මම මෙන්න මේක මෙතනින් ලේසියෙන්ම මෙන්න මේක ක්ලික් කරලා download කරගන්න. ඉතින් මේක ඔයාලට video file එක විදිහට download කරගන්න පුළුවන්, audio file එක විදිහට download කරගන්නත් පුළුවන්. ඉතින් මට මෙතන මේකේ මේ වෙලාවේ ඕන වෙන්නේ මට audio file එක. ඉතින් මම audio file එක මේ විදිහට කරගෙන මේ විදිහට download කරගන්නවා. ඔයාලට පේනවා මගේ file එක දැන් download වෙනවා. ඊට පස්සේ මම ආයෙ ChatGPT එකට ගිහිල්ලා දැන් අපිට ඔන්න අපේ සින්දුව generate වෙලා ඉවරයි. සම්පූර්ණයෙන්ම අපේ සින්දුව දැන් generate වෙලා ඉවරයි. ඊට පස්සේ මම මේක පොඩි animation එකක් මොකද මම මේක YouTube එකට upload කරන නිසා මම මේක දැන් animation එකක් add කරගන්න යන්නේ. ඉතින් මම ඒකට කරන්නේ මේ විදිහට ආයෙ ChatGPT එකට ගිහිල්ලා මම මේ විදිහට මේ poem එක මම අරගෙන මෙන්න මේ copy කරගෙන මම ලියනවා Leonardo AI එකට. ඊට පස්සේ ඒකට ගිහිල්ලා
මම මෙතන ලියනාඩෝ එකෙන් මේ විදිහට ඉමේජ් එක ඉතින් ඔයාලා ලියනාඩෝ AI එකකින් කලින් වැඩ කරලා නැත්නම් මේ ගැන මම සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයා ඒක බලලා ලියනාඩෝ එකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට දැනටම ලියනාඩෝ එකට මම මේ prompts use කරලා මෙන්න මේ විදිහට මම මට ගැලපෙන විදිහේ මෙන්න මේ විදිහට මම ඉමේජ් එක ජෙනරේට් කරගන්නවා. අපි බලමු කොහොම output එකක් අපිට හම්බ වෙයිද කියලා. right. ඊට පස්සේ මම මෙන්න මේක මේ විදිහට අරගෙන මෙන්න මේක මම ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙන්න මේ විදිහට Canva එකට ගිහිල්ලා YouTube වීඩියෝ කෙනෙක් ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට මම Canva එකට ගිහිල්ලා ඒකේ මම YouTube වීඩියෝ කෙනෙක් ක්ලික් කරගෙන YouTube වීඩියෝ chapter template එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මේක මම ටික් කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් මට අවශ්‍ය කරන විදිහට ඊට පස්සේ මම upload වලට ගිහිල්ලා මෙන්න මේ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එක මෙන්න මෙතන මම අප්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක විදිහට ඒක දාගෙන මෙන්න මේ වගේ කැරක්ටර් එකක් මම මේ වගේ කැරක්ටර් එකක් මේ විදිහට මම ඇඩ් කරගන්නවා. right. ඊට පස්සේ සම්පූර්ණයෙන්ම මම Canva එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ ඉමේජ් එකක් මම හදාගත්තා. ඊට පස්සේ මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙන්න මෙහෙම share එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඊට පස්සේ මම මේක PNG දාලා මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. ඒකම ඩවුන්ලෝඩ් කරා. ඊට පස්සේ මම මේ විදිහට ඔයාලා මතකයි අපි කලින් ගියා මෙන්න මේ D-ID කියන සර්විස් එකට. මෙන්න මේකට ගිහිල්ලා මම ක්ලික් කරගත්තාම අපිට මෙතනින් පුළුවන් අපේ කැරක්ටර් එකට පණ දෙන්න. ඉතින් මේ ගැනත් මම සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තිනවා මේකෙන් කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයා ඒක බලලා ඔයාලට තව හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මේක අරන් යන විදිහට ගිහිල්ලා මේක කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක try it now කරගනවා. ඊට පස්සේ මම මෙන්න මෙතෙන් ගිහිල්ලා මෙන්න මේ create video එකනේ ක්ලික් කරගෙන මෙන්න මෙතෙන්ට audio එකට ගිහිල්ලා අපේ audio file එක මෙන්න මේ විදිහට මම අප්ලෝඩ් කරගන්නවා. right. audio file එක අප්ලෝඩ් වුණා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙතෙන් ගිහිල්ලා අපි Canva එකෙන් හදාගත්ත ලස්සන background image එක මෙන්න මේ විදිහට මම අප්ලෝඩ් කරගන්නවා. right. ඊට පස්සේ මේක සම්පූර්ණයෙන් අප්ලෝඩ් වුණාට පස්සේ මම මෙන්න මෙතන මේ ඔයාලට පේනවා දකුණු පැත්තේ උඩ තියෙන generate video කියන බටන් එක මම ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙන්න මෙතන generate කියන බටන් එක මම ආයෙ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ image එක generate වෙන්න පටන් ගන්නවා. දැන් ඔයාලට පේනවා මගේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම මේක generate කරලා ඉවරයි. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට ගිහිල්ලා මම මෙතන ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේක ඩවුන්ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මට මේක විතරක් මදි. මම මොකද කරන්නේ මේකට මට අවශ්‍ය වෙනවා සබ්ටයිටල්ස් ටිකක් ඇඩ් කරගන්න. ඉතින් ඒකට මම කරන්නේ ඔයාලට පේනවා අපේ avatar එක හරියට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පේනවා දැක්කද අපේ ක්‍රියේෂන් එක හරියි. ඊට පස්සේ මට මේක මෙහෙම විතරක් මදි. මට මේකට ඇඩ් කරගන්න ඕනේ සබ්ටයිටල්ස්. මේ සින්දු කියද්දි poem එකේ lyrics ටික මට මේ විදිහට මෙතනින් දා ගන්න ඕනේ. ඒකට ඉතින් මම කරන්නේ මම AI tool එකක් පාවිච්චි කරනවා. මෙන්න මේ beat.io කියන site එකට මම යනවා. මෙන්න මේකට ගියාම ඔයාලට පේනවා මෙන්න මේ සර්විස් එකත් අපිට නොමිලේ පාවිච්චි කරන්න පුළුවන්. දාලා lyrics ටික අපිට මේකේ DCM දා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මේකට ගිහිල්ලා මේ ගැනත් මම සම්පූර්ණ වීඩියෝ එකක් කරලා දිනවා. අර වීඩියෝ එක බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ගැන සම්පූර්ණ ඉගෙන ගන්න පුළුවන්. මෙන්න මේක මීඩියා කියන එකට ගිහිල්ලා මම මෙතනින් අප්ලෝඩ් කියන තැනට ගිහිල්ලා මෙන්න මේක අපි ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක මෙන්න මෙතනින් මම අප්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට වෙනවා මෙතනින් මෙන්න මේ විදිහට අප්ලෝඩ් වෙනවා.
ඒක අප්ලෝඩ් වුණාට පස්සේ මෙතන ගිහලා ටෙක්ස්ට් කියලා දෙනවා. ඔයාලට වෙන මෙතන සබ්ටයිටල්ස් කියලා දෙනවා. මේ සබ්ටයිටල්ස් කියන තැනට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන ඔටෝ සබ්ටයිටල්. මෙන්න මේක මම ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඉංග්‍රීසි කියලා ලැන්ග්වේජ් එකේ ක්‍රියේට් සබ්ටයිටල් මම කරනවා. ටික දැන් ඇවිල්ලා තියෙනවා. ඊට මම මෙතෙන් මෙන්න මේක අරන් ඇවිල්ලා මට මේක පොඩ්ඩක් ලස්සන හදා ගන්න ඕන නිසා මම මොකද කරන්නේ මෙන්න මෙතන මෙන්න මේ විදියට පොඩ්ඩක් පොඩි කරගන්නවා. right. ඊට පස්සේ මම done කියන එක ක්ලික් කරලා ඔයාලට පේනවා මෙතන තියෙනවා export video කියලා එකක්. ඊට පස්සේ මම මේ export video කියන එක ක්ලික් කරාම අපිට මේක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක generate කරගන්න පටන් ගන්නවා. What's these are I think I know. His house is in the village though. He will not see me stopping here to watch his woods fill. ඉතින් අන්තිමේට ඔයාලට මෙන්න මේ වගේ වීඩියෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් බලන්න කොච්චර ලේසිද කියලා මේක ජෙනරේට් කරගන්න. ඇත්තටම මේක ඔයාලා හරියට කරා නම් ඉතින් ඔයාලට විනාඩි 5ක්වත් නැහැ. මෙන්න මේ වගේ පොයම් එකක් හදාගෙන ලස්සන මියුසික් කරගෙන හොඳ වොයිස් ඕවර් එකකුත් දීලා ලස්සන අවුට්පුට් එකක් ගන්න. ඉතින් මේක ඔයාලගේ ඕන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක මගේ YouTube channel එකට අප්ලෝඩ් කරනවා. මම ඔයාලට කලින් කිව්වා තනිකර ඔටෝමේටඩ් YouTube channel එකක් මම හදුවා. අන්න ඒකට තමයි මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. ඉතින් බලමු කොහොමද වෙයිද කියලා. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝස් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති නම් මේ වගේ දේවල් try කරන්න කැමති නම් අනිවාර්යෙන් channel එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.